ඉතින් අද අපි ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ ටිකක් වෙනස් විදියට ටියුටෝරියල් එකක්. මේකදී අපි ගේන්නේ අපි දන්නවා සාමාන්‍යයෙන් Android phone වැඩ කරනකොට ටික කාලයක් ඇද්දින් සමහර app වැඩ කරන්නේ නැතු වෙනවා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ Play Store app එක හරියට වැඩ කරන්නේ නැතුව යන අවුල කොහොමද හරියටම ලියාගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. අපි දැන් කෙලින්ම ගිහිල්ලා බලමු Play Store එකට. Play Store එකේ අපි නිකන් app එකක් හරි search කරලා බලමු. Protein tube කියලා search කරලා බලමු. search කරලා ඒක install කරන්න කියලා ගියපුවාම මෙන්න මේ විදිහේ අපිට error එකක් එනවා. ඒ error එකේ කියනවා please open my apps to establish a connection with server. කොහොම හරි මේකේ කියන error එකේ විදිහට අපි okay දුන්නත් මේක වැඩ කරන්නේ නැති හැඩයක් තියෙනවා. ආයෙ පාරක් install කරන්න බලමු. ආයෙත් error එක එනවා. ඒ කියන්නේ අපිට install කරන්න බෑ. ඉතින් අපි ඒ හින්දා විසඳුමක් විදිහට මේක කරන්න පුළුවන් වැඩක් තියෙනවා හැමෝම තියාගෙන අපි මේකේ settings වලට යනවා. settings වලට ගිහින් settings වල තියෙනවා apps කියලා එකක් බලලා අපිට ඔයාලට පේනවා මෙතන apps කියලා කොටසක් තියෙනවා. ඒ apps එකේ manage apps යනවා. මේ app වල අපි බලමු මේකේ තියෙනවා app එකක් කොහොමද Play Store. right Play Store එකට ගිහින් බලන්න මේ තියෙන app එක. මේ Play Store app එකේ තියෙනවා storage, data usage, battery කියලා. ඉතින් මේ data usage කියන එකට ගිහින් බලනවා. ඊට පස්සේ ආය storage කියන එකේ මේ storage කියන එකේ තියෙනවා total app size, user data, cache කියලා. මෙන්න මේ cache කියන එක ක්ලික් කරන්න. cache කියන එක ක්ලික් කරලා clear data දෙන්න. ඊට පස්සේ clear all data දෙන්න. okay කරන්න. ඊට පස්සේ ආය පාරක් අපි බලමු. ඔව් මේක බිඳුව වෙලා තියෙනවා. කලින් අපි දැක්ක ගයක් තිබ්බා. දැන් ඒක බිඳුව වෙලා තියෙනවා. ඊට පස්සේ මම බෑක් යන්න. ඊට පස්සේ දැන් කෙලින්ම ගිහලා ආපහු Play Store එකට ගිහිල්ලා අපි අර කලින් දාපු app එකම බලමු. YouTube floating. right එතකොට මෙතනින් app කීපයක් එනවා. ඒ app කීපෙන් අපි බලමු. එකක් තවරම install කරන්න පුළුවන්. pending කියලා වැටෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ 124 කියලා ඉස්සරලා ඩවුන්ලෝඩ් වෙන්නේ නැතුව තිබ්බ app එක දැන් ලස්සනට ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ඉන්ස්ටෝල් වෙන පවතිනවා. ඉතින් සොලියුෂන් එකක් විදිහට අත්‍තරම අපිට මේක වැඩේ හරි කලින් තිබ්බ අවුල දැන් සම්පූර්ණයෙන්ම ෆික්ස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලගේ එකපාරම මේ විදිහට Play Store එක වැඩ කරන්නේ නැත්නම් මේක තමයි නියම විසඳුම. සුබ දවසක්.